අපි හැමෝම කැමති අපිට හොඳ ලස්සන ස්කින් එකක් තියෙන එක, හෙල්ති, ග්ලෝ වගේ ස්කින් එකක්. ඔයාලා දන්නවද අපිට එක්ස්පෙන්සිව්ම ප්‍රොඩක්ට්ස් යූස් කරන්න ඕනේ නැහැ ඒ වගේ ස්කින් එකක් ලබා ගන්න. සෝ අද අපි බලමු මොනවද තියෙන ලංකාවෙන් ගන්න පුළුවන් ප්‍රොඩක්ට්ස් ටික. Hi everyone, කොහොමද? අද මේ වීඩියෝ එකේ මම පෙන්වන්න යන්නේ affordable skin care products රුපියල් 1000ට අඩු. මේ වගේ වීඩියෝස් බලන්න ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් එකක් දෙන්න and follow me on my social media. ඔක්කොම තියෙනවා description box එකට ගිහිල්ලා check කරන්න. So අපි දැන් යන් වීඩියෝ එකට. දැන් මං කතා කරන්න යන්නේ පළවෙනියට මේ බොඩි වොෂ් එක ගැන. Velvet එකේ බොඩි වොෂ් එක, vanilla and shea butter එක. මේක වෙනවා රුපියල් 670ක්. මේක ගොඩක් වටිනවා කියන්නේ මම. ඒ කියන්නේ මේකේ ෆෝම් එක හොඳට තියෙනවා. ඒ කියන්නේ පොඩ්ඩක් ගත්තම ලොකු ෆෝම් එකක් එනවා. එතකොට මේක හරි යූස්ෆුල් මේක ස්කින් එක මාරම ස්මූත්, ක්ලීන්, ෆ්‍රෙෂ් ලුක් එකක් දෙනවා. ඊළඟට මම යූස් කරන බොඩි ක්‍රීම් එක ඔනෙල් එකේ ෂියා බටර් කියන මේ බොඩි ක්‍රීම් එක. මේක වෙනවා රුපියල් 850ක්. මේක යූස් කරාම ස්කින් එක මොයිස්චරයිස් වෙනවා, ස්මූත් ලුක් එකක් දෙනවා. ඊළඟ එක තමයි මේ ටෝනර් එක. මේ ටෝනර් එක සාමාන්‍ය ටෝනර් එක කරන්නේ අපේ තියෙන පෝර්ස් ඔක්කොම ක්ලීන් කරන එක. මේ ටෝනර් එක හරිම නැචරල් හින්දා මේක කියුකම්බර් වලින් හදලා තියෙන නිසා ස්කින් එකට මාර ෆ්‍රෙෂ් ලුක් එකක් එනවා. මම මේක යූස් කරනවා. කතා කරමු මේ ෆේස් වොෂ් එක ගැන. මේක ඇවිල්ලා රියල් කැරට් කියන ෆේස් වොෂ් එක ජැනට් එකේ. මේ ජැනට් එකේ තියෙන එක එක ෆේස් වොෂ් ස්කින් ටයිප් එකට ගැලපෙන ෆේස් වොෂ්. ඔයාලට පුළුවන් ඒගොල්ලන්ගේ TikTok එකට ගිහිල්ලා වීඩියෝ එකක් දාලා ඇති. ඒගොල්ලන්ගේ බලන්න පුළුවන් ඔයාගේ ස්කින් එකට ගැලපෙන ෆේස් වොෂ් එක මොකද්ද. මගේ ස්කින් එක කොම්බිනේෂන් ස්කින් එකක් නිසා මම මේ ෆේස් වොෂ් එක තමයි යූස් කරන්නේ. මේ රියල් කැරට් කියන එක. ඒක වෙනවා රුපියල් 675. වලට මම කතා කරන්න යන්නේ මේ Fair and Natural Fairness Cream එක ජැනට් එකේ. මේක ඇත්තටම මම දැන් අවුරුදු දෙකකට වැඩි යූස් කරනවා. මේකේ රිසල්ට් කියන්නේ ස්කින් එක මාර ස්මූත් කරනවා, පිම්පල්ස් අඩු වෙනවා, ස්කින් එකේ මාර ෆ්‍රෙෂ් එකේ තියෙනවා. අහලා තියෙනවා සමහර කට්ටිය කියනවා මේකට පිම්පල්ස් එනවා මෙහෙමයි කියලා. එහෙම එකක් නෑ, මේක මාරම හොඳයි මට නම්. මේ ඕගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් මේක ගැන කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒකේ ක්‍රීම් එක වෙනවා රුපියල් 675ක් වගේ නැත්නම් 750ක් වගේ තමයි. මම මෙතනින් දාලා තියන්නම්. ඊළඟට මම යූස් කරන නයිට් ක්‍රීම් එක තමයි ජැනට් එකේ Pink Rose Vitamin E cream එක. මේ ක්‍රීම් එක ඇවිල්ලා අර රෝස් සුවඳක් එනවා. ඒ කියන්නේ සාමාන්‍ය රෝස් වෝටර් අපිට කරන්නේ මොනවාද? අපේ ස්කින් එක කාම් කරන එක. සෝ මං හරිම කැමති මේ ක්‍රීම් එක. මේක වෙනවා රුපියල් 750ක්. මම යූස් කරන හෑන්ඩ් ක්‍රීම් එකයි මේ ෆුට් ක්‍රීම් එකයි. මේක වෙනවා මේක රුපියල් 470යි. මේක කීයද? මේක වෙනවා මම මෙතනින් දාන්න ප්‍රයිසස්. මේ දෙක මම යූස් කරනවා. මේක හෙල්ප් කරනවා මට මගේ ෆුට් ඇන්ඩ් හෑන්ඩ් සොෆ්ට් වෙන්න. ඊළඟට මම කතා කරන්න යන්නේ අපේ අම්මා යූස් කරපු මේ ක්‍රීම් එක. එයාට පිම්පල්ස් වගයක් ඇවිල්ලා යන්නේ නෑ කියලා අපේ අම්මා යූස් කරලා තිබුණා මේ පිම්පල්ස් අවුට් ජැනට් එකේ pimples out no marks treatment එක. මේකේ පිම්පල්ස් තියෙන තැන් වලට මෙහෙම ඇප්ලයි කරාම මේ පිම්පල්ස් අඩු වෙලා ගියා. ඉතින් මේක වෙනවා මම ප්‍රයිස් එක දාන්නම් මෙතන. මේ ප්‍රොඩක්ට්ස් ඔක්කොම හරිම affordable and beginners ලට ගැලපෙන ප්‍රොඩක්ට්ස්. ඉතින් අපිට හොඳ ස්කින් එකක් ලබා ගන්න අපිට එක්ස්පෙන්සිව්ම ස්කින් කෙයාර් යූස් කරන්න ඕනේ නැහැ. සීක්‍රට් එක තමයි කන්සිස්ටන්සි. ඒ කියන්නේ අපි නිතරම ඒ ෆලෝ කරන්න ඕනේ රුටීන් එක. එතකොට තමයි අපේ ස්කින් එක තවත් ස්මූත්, හෙල්ති ලුක් එකක්, ෆ්‍රෙෂ් ලුක් එකක් ලබා ගන්න පුළුවන්. If you enjoyed the video, don't forget to like, subscribe and follow me on my social media and see you in the next video. Bye.